සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලට කොහොමද? අද දවස ගොඩාක්ම සතුටින් ඉන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඉතින් ඔයාලට මං අද පැකේජ් දෙකක් ගෙනාවා. ඔයාලා මේක බලන්න. ඉතින් මේ දවස්වල නිවාඩු තියෙනවා. ඉතින් මට අඟහරුවාදා කූරියකට දාන්න පුළුවන්. ඔයාලා මේව බලලා ඔයාලට සාධාරණ නම් ඔයාලා මට කතා කරන්න. මේ ඉතින් මේ තියෙන්නේ ඇලෝහා රෙඩ් එකක්. එයා ගොඩාක්ම ලොකුයි. මේ මල පළවෙනි මල මෙයා ගොඩාක්ම ලොකු වෙනවා, බයි කලර් වෙනවා. එයා හරිම ලස්සනයි. එයා අඩියක් විතර උසයි. අඟල් 11ක් විතර ඔව් අඩියකට කිට්ටු වෙන්න උසයි. එයා කට් කරගන්න පුළුවන්. එයා ඉන්නවා. ඊට පස්සේ මේක සෙරාට් රෙඩ් එකක්. එයාගේ මලයි පොහොට්ටුවයි තියෙනවා. එයා ගොඩාක්ම නිරෝගීව හැදිලා තියෙන්නේ. එයා නම් කට් කරගන්න බෑ. හොඳට මුල් එහෙම තියෙනවා එයාගේ. මේ මුලත් ඇවිල්ලා. ඊට පස්සේ මෙයා කිං බ්‍රවුන්. එයාගේ මලයි පොහොට්ටුවක් තියෙනවා. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා රොයල් පින්ක් චැම්පියන් මල් හතරයි පොහොට්ටුවක් තියෙනවා. එයා ඉන්නවා. එයා කට් කරගන්න පුළුවන් පඳුර වගේ හැදිලා තියෙන්නේ. ඉතින් එතන ප්ලාන්ට් හතරක් තියෙනවා. ඒක වෙන්නේ 50 වෙනි පැකේජ් එක 5800 යාළුවනේ. ඉතින් ඔයාලා පොඩ්ඩක් ඒක බලන්න. ඔයාලට වටිනවා නම් මට කතා කරන්න. මේ 51 වෙනි පැකේජ් එක මෙයා ට්‍රයි කලර් මල් හතරක් තියෙනවා. එයා ගොඩක්ම නිරෝගීව හැදිලා තියෙන්නේ. එයා ඉන්නවා. එයා ගොඩක්ම නිරෝගී. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා සයිලන්ස්. එයා ඉන්නවා. එයා මේ මල පර වෙන්න වගේ ගිහින් තියෙන්නේ. එයාගේ මලයි පොහොට්ටුවයි. එයා හොඳට කට් කරගන්න පුළුවන්. එයා ඉන්නවා. ඊට පස්සේ ආයි රොයල් පින්ක් චැම්පියන් ඉන්නවා. එයාගේ මල් දෙකක් තියෙනවා. එයා ඩබල් පෙටල් වෙලා තියෙන්නේ. එයා කට් කරගන්න පුළුවන්. ඉතින් එතන තුන 51 වෙනි පැකේජ් එක 4400යි වෙන්නේ. ඉතින් ඔයාලා මට කතා කරන්න. මගේ WhatsApp අංකය 071 209 6 509. ආයෙ මට කතා කරන්න 074 230 0 871. ඉතින් ඔයාලගේ දවස අද සුබම වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඉතින් මම ගිහින් එන්නම්. ආයෙ පැකේජ් එකක් දවල් වෙන්න ආයෙ දානවා. ඉතින් ඔයාලා මේවා බලලා මට ඔයාලට සාධාරණ නම් මට කතා කරන්න. එහෙනම් බුදු සරණයි, මම ගිහින් එන්නම්.